උසස් පෙළ විභාග ලියන්න සූදානමින් ඉන්න ඔයාට අනිවාර්යෙන්ම ඕනි කරන පොතක් තමයි මේ පසුගිය විභාග ප්‍රශ්නෝත්තර කියලා කියන්නේ. ඉතින් මේ තියෙන්නේ නර්තනය කියන විෂයට අදාළව පසුගිය විභාග ප්‍රශ්නෝත්තර. ගිය අවුරුදු ප්‍රශ්න පත්‍රෙත් එක්කම පසුගිය වසර 10ක විභාග ප්‍රශ්න සහ පිළිතුරු පත්‍ර මේ පොතේ ඇතුළත් වෙලා තියෙනවා. සාමාන්‍ය පෙළ වගේ විභාගයකට අපිට සාර්ථකව මුහුණ දෙන්න නම් මේ වගේ පොතක උදව්ව ගොඩාක් වටිනවා. ඒ වගේම සාමාන්‍ය පොදු පරීක්ෂණය, ජෙනරල් ඉංග්‍රීසි කියලා කියන්නේ උසස් පෙළ දරුවන්ට පොදුවේ ලියන්න තියෙන විෂයන් දෙකක්. ඉතින් මේ විෂයන් දෙකට අදාළවත් පසුගිය විභාග ප්‍රශ්නෝත්තර ඔයාලට දැන් අපේ ස්ටෝර් එක හරහා ලබා ගන්න පුළුවන්. මං දැන් කියන්නම් ඔයාලා කොහොමද මේ පොත් ඕඩර් කරන්න ඕනි කියලා. lol.lk අපේ වෙබ්සයිට් එක හරහා, ඒ වගේම FB account එක හරහා, TikTok එක හරහා, YouTube එක හරහා සහ 071 7 3 4 3 0 අපේ WhatsApp number එක හරහා ඔයාලට ඕඩර් කරන්න පුළුවන්.